ඉතින් ඔයගොල්ලෝ ආයිබෝන් කියලා පිළිගන්නවා. ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරන්නේ අපි Arduino සම්බන්ධ ටියුටෝරියල් එකක්. ඉතින් මෙන්න මේ Arduino සම්බන්ධ ටියුටෝරියල් එක. ඉතින් අද අපි කතා කරන්නේ මෙන්න මේ Arduino වල තියෙන අපි කලින් කතා කරා map function එක ගැන. ඉතින් ඔන්න ඔය වගේ Arduino basic programming සම්බන්ධ ලෙසන් ගොඩක් අපි කරලා තියෙනවා දැන්නවත් අපේ channel එකේ playlist වල ඇති. ඉතින් ඔන්න ඔය වගේම අද කතා කරන්න යන්නේ Arduino වල තියෙන තවත් ඉතා වැදගත් ගොඩක් කට්ටිය දන්නේ නැති ෆන්ක්ෂන් එකක්. ඉතින් ඒක තමයි random. ඉතින් random කියන්නේ අපිට පුළුවන් මෙන්න මේකේ random numbers generate කරන්න. ඔන්න ඒ වගේ එකක්. ඉතින් ඔන්න ඔබ use කරාට පස්සේ අපිට ගොඩක් ප්‍රොජෙක්ට් ඉදන් පුළුවන්. ඉතින් පොඩ්ඩක් හිතන්න මම මෙහෙම කියනට වැඩි. අපිට පුළුවන් ඕනනම් කොහොමද? අපිට පුළුවන් එක එක තැන් වලින් LED on වෙන පොඩි මේකක් හදන්න. ඒ කියන්නේ රටාම නෙමෙයි රටා වැඩි වලට වඩා වෙනස් පොඩි LED effect තියෙනවා. ඉතින් ඔන්න ඕකට මේක යූස් කරලා අපිට පුළුවන් පට්ට ලස්සන වැඩ කරන්න. ඉතින් ඒ වගේම ඒක විතරක් නෙමෙයි. ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මේ random function එක යූස් කරලා පොඩි shuffling game එකක්. එහෙම නැත්නම් shuffle කරන්න කිව්වොත් ඒකට හරි. එහෙමත් නැත්නම් ඔයගොල්ලෝ මොනවද ඔය කැට ගහනවා කියලා තියෙනවා. ඒ ලූඩෝ ගේ මේ ස්නේක් ඇන්ඩ් ලැඩර් ඔන්න ඔය වගේ ශ්‍රී ලංකාවේ මේව කරන්නේ අපිට පුළුවන් ඉන්නේ ඔය Arduino වලින් හදන්න. ඉතින් මම ඔගේ මූලික ෆන්ක්ෂන් එක කියලා මම අද මොකද කියුබ් එකක්වත් ඒ මොනවත් හදන්නේ නැහැ. මම අද ඔයගොල්ලන්ට පෙන්නනවා කොහොමද මේ random function එක use කරන්නේ කියලා. ඉතින් මට කියන්න තියෙන්නේ ඔයගොල්ලෝ දිගටම මැරදලා ඉන්න. එහෙනම් ඉතින් අපි ඉන්ට්‍රෝ එකට ගිහිල්ලා ඇවිල්ලා වීඩියෝ එකට යමු. එහෙනම් අපි යමු වීඩියෝ එකට. එහෙනම් තව දෙයක් යන්න තියෙනවා. අපි යමු Arduino CC කියන එකට. Arduino CC. ඔකට ගිහිල්ලා අපි රෙෆරන්ස් යමු. ඉතින් ඔයගොල්ලන්ට Arduino coding මතක නැත්නම් මෙන්න මේ ඔයගොල්ලන්ට වැඩ ගොඩක් වැදගත් වෙන එක තමයි මෙන්න මේ Arduino code එක reference කියලා තියෙනවා මේ documentation එක නේ. ගිහිල්ලා මෙතන documentation වල තියෙනවා reference කියලා. ඔක ක්ලික් කරන්න. හරි. මම මේ විදිහට open කරනවා. open වුණාට පස්සේ තියෙනවා මේකේ තියෙන හැම function එකක්ම. මෙතන main function එකෙන් digital IO pin. ඒ කියන්නේ IO කියන්නේ input or output. ඉතින් අන්නකින් digital pin. digital pin. ඔන්න ඔය කියන එකට මේ digital input and output වලට ඕන වෙන්නේ. එන්නේ function ගැන තියෙනවා මේ link එකක් තියෙනවා. ඒක ක්ලික් කරලා ඔයගොල්ලන්ට මේකේ full details ඇතුව විස්තර තියෙනවා. මොනවද parameters කොහොමද මේක වැඩ කරන්නේ. ඔන්න ඔයගේ ගොඩක් දේවල් බලා ගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ analog IO pins, analog read, analog reference, analog write ඔය ගොඩක් දේවල් තියෙනවා. මෙතන අපි මම දන්නේ නැති ගොඩක් දේවල් තියෙනවා. cos sin theta. මම දන්නේ මේවත් ගන්න පුළුවන්ද දන්නේ නැහැ කොහොම හරි. මේව නම් තියෙන්නේ පස්තාර වලට. මේකේ තියෙනවා. අපි ඉස්සර වීඩියෝ වලින් බලමු මොකද මම මේක අධ්‍යයනය කරලා තමයි ගියන්නේ. advanced IO pulse pulsing pulse long ඔය වගේ ඒවා තියෙනවා මතක ඇති. මම කියලා තියෙනවද මන්ද ultrasonic sensor එක යූස් කරන්නේ. මම ආසමයි sensor නෑ ඒකේ ටෙක්නොලොජි ගොඩක් හොඳයි. but මට Arduino sensor එක තේරෙන්නේ නැතුව මම අවුරුද්ද මාස 6ක් විතර ඉඳලා අන්තිමේදී තමයි හරියේ. මම ඕඩර් එකක් කරලා ඉන්නේ. ඔයාලට තේරුන්නේ නැති එක තමයි අවුද දින්නේ. දැන් නම් තේරෙනවා මම හිතනවා වීඩියෝ එකක් අරන් එන්න නැත්නම් ටිකක් දිග වීඩියෝ එකක් අරන් එනවා. ultrasonic sensor යූස් කරලා obstacle වලින් රොබෝ කෙනෙක් හදනවා. හරි. ඒකේ අපිට මෙතන ගිහිල්ලා බලා ගන්න පුළුවන් මෙතන මේ random numbers කියලා. ඉතින් මෙන්න මේ random කියන එක මොනියම check කරලා බලමු. ඒක ක්ලික් කරා. මෙන්න මේ විදිහට load එක. ඉතින් මෙතන description එකේ random function use generate views and random numbers කියලා. ඊට පස්සේ random max random ඒ කියන්නේ මම හිතන්නේ අපිට ඒක parameter එකක් තමයි කොහොමද ඒක syntax එකක් දෙන්න පුළුවන් විදිය. මම හිතන්නේ කොහොම හරි ඊට පස්සේ parameters min max ඒ කියන්නේ lower bound the value into optional and upper bound the random value පොඩි කියලා තියෙනවා. ඊට පස්සේ return in a random number between and min and max one data type below. දැන් ඔයගොල්ලන්ට ඒ අදහස් දැන් අවශ්‍යතාවයක් නැහැ. මේකේ සරල ෆන්ක්ෂන් එකක්. මම මේ පොඩි වීඩියෝ එකක් මේක හදලා තින්නේ. මෙන්න මෙතන කෝඩ් එක දීලා තියෙනවා example code.
The code generates random numbers and display them. ඉතින් කියලා තින්නේ මෙතන මොනවද ගණන් ගන්න එපා. මේ තියෙන්නේ long random number. ඒ කියන්නේ long කියන්නේ type එකක්. හරියට මේ type කියන මම variable කියන වෙනම වීඩියෝ එකක් හෝ argument එකක් අරන් ඉන්නේ දැන් ඉන්නවා. live videos හදා. long කියන්නේ data type එක. ඒ කියන්නේ දැන් ඔයගොල්ලෝ හිතන්න අපි වතුර දාන්නේ නැහැනේ. boxes වලට ඒ වගේම බෝල දාන්නේ නැහැනේ මේ වතුර වාදන වලට එන්නේ වගේ තමයි. ඒ කියන්නේ අපි බෝල දාන්නේ boxes වලට වතුර දාන්නේ jog වලට. ඉතින් එන්නේ වගේ තමයි. දැන් මෙන්න මේ random numbers කියන එක අරන් තින්නේ මෙන්න long කියන type එකකින්. ඒ long කියන්නේ අපිට පුළුවන් ඒකට යම් සංඛ්‍යාවක් තියෙනවා. ඒ කියන්නේ 1000 ඉඳලා 100ද ওই වගේ සංඛ්‍යාවක් තියෙනවා. ඒ වගේම ඒකට ඒකට තියෙනවා value එකක්. කියන්නේ 30000 ඒකට කියන්නේ අපිට ගන්න පුළුවන් integer වලට සමාන එකක් වගේ තමයි. ඒ කියන්නේ අංක වගේ දේවල් තමයි ගන්න පුළුවන්. ඉතින් මම මෙතනම එක place නතර අරගන්න මේක control C control V එබුවා මෙතන මේක අඩුයි. හරි. ඉතින් එතන කරලා තින්නේ මේ වැඩේ define කරලා. ඊට පස්සේ C කියලා begin කරලා තියෙනවා. එතන මේ 9000යි C කියලා board rate එක දීලා තියෙනවා. මේ serial monitor එක open කරාම තියෙන board rate එක. ඊට පස්සේ serial.begin එක කරා. ඊට පස්සේ random C analog wait කියලා දීලා තියෙනවා. ඇත්තටම මේක නම් ඕනේ නැහැ මම use කරන විදිහට. සමහරවිට ඒක ඕනේ නැතුව ඇති. ඕනේ ඇති. but මම මේ random function එක ගැන කියලා දුන්නා. මෙතන මේ random number කියන්නේ අර අපි හදාගත්ත long type එක. ඒක සමාන කරගෙන තියෙනවා random කියලා function එක. ඒකේ මෙන්න මේ parameter විදිහට දීලා තියෙන්නේ 300 කියන එක. ඒතකොට දැන් serial printer එකෙන් මොකක්ද කියලා ඉන්නවා. ඒ කියන්නේ දැන් අපිට මේක දීලා තියෙන්නේ අගේ. ඒතකොට අගේ දීලා තියෙනවා නම් ඔන්න ඔය 300 වෙනකන්. ඒ කියන්නේ මට්ටමක් නැහැ. එකේ ඉඳලා මුලින්ම කියලා නැහැ ඕන එකක්. එක printer එක දෙක. ඊට පස්සේ කෙලින්ම යනවා 40 විතර. ඊට පස්සේ ආයෙ යනවා දෙකට විතර. ආයෙ ඒ කියන්නේ printer එක print වෙන්නේ නැහැ. but මේක ඒ කියන්නේ print වෙනවා එක නම් ඊට පස්සේ පෙන්නනවා 20 විතර. ඊට පස්සේ ආයෙ 10 විතර වෙනවා. ඊට පස්සේ ආයෙ යනවා 90 විතර. ඉතින් ඔන්න වගේ change වෙවි random විදිහට වෙනවා. ඉතින් මේ දින්නේ print a random number for 299. මොකද මේක 300 use වෙන්නේ නැහැ මේ language කියන්නේ programming වල ටිකක් ඒකට එකක් අඩුවෙන් වගේ වෙන්නේ function වල. ඊට මේ random number මෙතන අපි මේක දීලා තියෙනවා. ඒ කියන්නේ random කියලා දීලා මම කිව්වා parameters දෙකක් දෙන්න පුළුවන් කියලා. ඔන්න parameters දෙකක් දුන්නම වෙන්නේ යම් අතර value එකක් කියලා. දැන් අපිට ඕනේ නැහැ. දැන් ඔය කට්ටිය හිතන්න අර අපි use කරන Rubik නෙමෙයි අර කැටේට තියෙන දැන් ඔක තියෙනෝනේ 10 ඉඳලා 5 10 ඉඳලා 20 වෙනකන් සංඛ්‍යාව කියලා. එතකොට එතන දෙන්න ඕනේ මේක 10 ඉඳලා 20 වෙනකන්. එතකොට මේක එන්නේ මුලින්ම 10 එනවා. ඊට පස්සේ සමහරවිට 16. ඊට පස්සේ ආයි 12ට. ආයි ඊට පස්සේ 19ට. ඔන්න ඔය වගේ රැන්ඩම් විදියට යම් වැලියු එකක් අරගෙන යම් රේන්ජ් එකක් අතර මේක මෙයා වෙනවා. ඉතින් ඔන්නම තමයි මෙන්න මේක මේව වෙන්නේ. මම මේක control C ඔබලා අතන මේ ඇනලොග් රීඩ් කරන එකෙන් ලොකු වැඩක් නෑ. මොකද මෙන්න මේ මෙතන A0 කියලා දෙන්න ඕනේ. මේ ඇනලොග් random C කියන්නේ the random C. මෙයා මෙතනින් එන්නේ shuffle වෙන එක. shuffle වෙනවා කියන්නේ idea එක තේරෙන්නේ නැති. ඒ කියන්නේ මේකේ seed කියන එකකින් ඉන්නේ ඒක shuffle කරලා එක එක විදියට දෙන එක. ඉතින් මේ random වල තව attribute එකක් වගේ තමයි මෙන්න මේ shuffle කියන්නේ. ඉතින් මම මේක ගැන කතා කරන්නේ නැහැ. ඔයගොල්ලෝ මේකට ඇවිල්ලා බලන්න. මේකට ඇවිල්ලා බලන්න. එතකොට ඔයගොල්ලන්ට ඔය idea එකක් ගන්න පුළුවන්. කොහොමද වැඩ ගන්න කියලා මෙතන random seed කියලා තියෙනවා. ඒක තමයි shuffle කියන එක. ඉතින් ඔන්නෝම ඇවිල්ලා ඔයගොල්ලෝ ඇවිල්ලා මෙන්න මෙතනට ඇවිල්ලා බලන්න. random seed කියලා input එක ගන්න එක තමයි මේව කරන්නේ. හරි. ඉතින් මම මේක copy කරලා ඊට පස්සේ අපි ටික add එකට යමු. මම Arduino board දෙක ලෑස්ති කරගත්තේ නැහැ. ඒකයි මම මේක use කරන්නේ. open වෙන ගන්න ටිකක් ඉන්නේ.
Arduino Uno කියලා එක අපි ගන්නවා. ඊට පස්සේ අපි මේ කෝඩ් එකට යමු. ටෙස්ට් විදියට ඩිලීට් කරගන්න. හරි. අපි සිමුලේෂන් කරලා බලමු. Oh wow. Now we're in the vein. Yum. We're not what දැක්කද පට්ට ස්පීඩ් එකෙන් එනවා එක එක වැඩි. ඉතින් අපි තුන් 100 දැම්මනේ හින්දා කියන්නේ එක ගාවත් එක කියන්නේ එක ළඟ එකම එක එනවා මට නම් පේන්නේ. ඇත්තටම අපි මෙහෙම කරලා බලමු. අපි මෙතනින් ඩිලේ එකක් දාමු. සිමුලේෂන් එක ස්ටොප් කරමු. ඊට පස්සේ අපි මෙතනින් ඩිලේ එකක් දාමු. Okay, boleh. Ini kata apa itu? Hame ni panah di dalam dia. Lembang. Dasing. Desi ada dari. Dah. Desi dah. Sorry. Dah. Ini mana lagi godak random aja ni. දැන් මම මෙතන ඉඳලා ඉන්නේ යම් මේකනේ මම මේක ඕනනම් කමෙන්ට් කරගන්න හොඳයි මම දැන් මේක කමෙන්ට් කරගන්න හරි මම මේකට දෙන්නම් 6 වගේ සංඛ්‍යාවක් දැන් මම මේක දීලා සාස් සිමුලේෂන් කරොත් මොනවා වගේ අවුට්පුට් එකක් එයිද මම මේක ක්ලියර් කරගෙන මුලින්ම 4 1 3 2 6 බිංදුව ඉතින් බලන්නකෝ අපි තව මේක එක කන්ඩිෂන් එකක් දාන්න ඕනේ එක කියලා මම දැන් එක කියලා කන්ඩිෂන් එකක් කියන්නේ පැරාමීටර් එකක් දාන්න ඕනේ කමාවක් දාලා එතකොට එකේ ඉඳන් තමයි පටන් ගන්නෙ අන්න 5 තුන එකේ ඉඳලා නෙමෙයි පටන් ගන්නෙ ඒක වැලියු එකක් තියාගෙන පටන් ගන්න. මම හිතන්නේ මෙහෙම නෙන්නේ ඒක රැන්ඩම් නම්බර් නෙමෙයි. කොහොමද මගේ මොකක් හරි වැරද්දක් ඇති. කොහොමද යන්න ඕක යූස් කරලා ඕගොල්ලොන්ට පුළුවන් අර රූබික් කියුබ් නැත්තම් අපිට කන්ඩිෂන් දීලා ඒක නම් අයින් කරගන්න පුළුවන්. අර අපි මෙහෙම කරලා ෂෆල් කරනවා කැටේරින්නේ ඔන්න වගේ එකක් Arduino වලින් හදන්න. ඉතින් මම හිතන්නේ ඒක ගැන ටියුටෝරියල් එකක් නැත්නම් ප්‍රොජෙක්ට් වීඩියෝ එකක් අරන් ඉන්න. ඉතින් මේකට කැමති නම් අනිවාර්යෙන් කියන්නේ පල්ලා කමෙන්ට් එකක් දාන්න කියලා. ඉතින් මෙන්න මේ වගේ ඉක්මනින්ම ඔයගොල්ලන්ට මේවා ගැන දැනගන්න අවශ්‍ය නම් අනිවාර්යෙන් Navindu channel එක subscribe කරන්න. ඉතින් ඒක තමයි කියන්න තියෙන්නේ. ඕන like කරන්න, channel එක පුළුවන් ඔක්කොම කරන්න. ආයෙත් වීඩියෝස් වලින්. ඉතින් එහෙනම් මෙන්න මේ ටියුටෝරියල් එකෙන් මම අද සයින්වලට යනවා මම අයිජාවදන. ඉතින් ඒ වගේ තමයි කියන්න තියෙන්නේ. ඕගොල්ලන්ට සුබ දවසක් කියලා තමයි කියන්න තියෙන්නේ. එහෙනම් ඔක්කොටම බයි. good day. The pain I felt is paid for, all is said and done. Oh, I am restricted, fixed upon the web. I need to kick the habit that my mind